ඒ විදිහට Python download කරගන්න. download කරගෙන Python computer එකේ install කරගන්නවා. මම නම් Python shell එකෙන් නෙවෙයි ඔයගොල්ලන්ට Python උගන්වන්නේ. මම මේ Python කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. Python වලට විතරක් සීමා වෙච්ච ක්‍රමයක් නෙවෙයි. මේ Python වලින් පස්සේ කෙනෙක් Java ඉගෙන ගන්න ගියොත්, කෙනෙක් C ඉගෙන ගන්න ගියොත්, C++ ඉගෙන ගන්න ගියොත් මේ හැම language එකක්ම computer එකේ run කරන්නේ කොහොමද? අන්න ඒ ක්‍රමයට මම මේක run කරලා පෙන්නන්න තමයි උත්සාහ කරන්නේ. ඉස්සෙල්ලාම ඕගොල්ලෝ check කරලා බලන්න ඕන ඔයා install කරගත්ත Python හරියටම computer එකේ install වෙලා තියෙනවද කියලා. නැත්තම් මම මේ කියන ක්‍රම පාවිච්චි කරන්න බැරි වෙයි. ගන්න start menu එක Windows 10 වේවා Windows 7 වේවා ඕන එකක්. හරිද? මේක search කරන්න cmd කියලා. Windows command prompt එක. ඔය විදිහට cmd කියලා search කරන්න. එතකොට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ cmd.txt එකක් තියෙනවා. ඕක උඩ click කරලා ඒක open කරගන්න. හරිද? open කරගෙන මේකේ type කරන්න Python කියලා. හරි? ඔය විදිහට අකුරු හරියට type කරන්න. type කරලා enter කරලා බලන්න. ඒ විදිහට enter කරායින් පස්සේ මේ වගේ ඊතල තුනක් display වෙනවා. ඒ කියන්නේ අර Python shell එකට එනවා. ඕන් ඔය විදිහට පෙන්නනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. මම මේ කියන ක්‍රමයට ඕගොල්ලන්ට ඉස්සරහට Python code කරගෙන යන්න පුළුවන්. තේරෙනවද? කාගේ හරි කෙනෙක්ගේ කම්පියුටර් එකේ ඔය cmd එක අරගෙන Python කියලා ගහලා enter කරායින් පස්සේ ඔය වගේ ඊතල තුන display වුණේ නැත්තම් හරි? ඊතල තුන display වෙලා Python shell එකට ආවේ නැත්තම් ඒගොල්ලන්ට display වුණොත් එහෙම නේද? Python is not found. ඔය වගේ message එකක් display වුණොත් ආන් ඒක හදාගන්නේ කොහොමද කියන එකයි මේ කියන්නේ. අංක එකේ වැඩේ Python install කරාට පස්සේ computer එක restart කරලා බලන්න. restart කරලත් command එකේ Python කියලා ගහපුවාම මේ ඊතල තුන වැටෙන්නේ නැත්නම් ඒ අය මෙන්න මේ වැඩේ කරනවා. හරි? මේ my computer open කරා. හරි? open කරලා යනවා ඒකේ C එකට. මේ තියෙන C කියලා partition එක. ඒ C කියන partition එකට ගියාන් පස්සේ ඕගොල්ලන්ට හොයාගන්න පුළුවනි මේ තියෙන්නේ ඔයාලා install කරේ Python 3.3 නම් Python 3.3 version එකක් නම් install කරේ C එකේ folder එකක් ඇදිලා ඇති. ඕන් ওই විදිහට Python 33 කියලා folder එකක් ඇදිලා ඇති. ඒක open කරගන්න. හරි? open කරලා මේ මෙතන තියෙන address එක තියෙනවනේ. මේ තියෙන්නේ C Python 33 කියලා. ඔය address එකේ මෙන්න මේ හරිය click කරලා මේ address එක copy කරගන්න. හරි? ඕන් ඔය address එක copy කරගන්න. ඒ වැඩේ එතනින් ඉවරයි. මේක close කරලා දාන්න. හරි? ඊළඟට මේ my computer icon එක උඩ right click කරලා my computer icon එක උඩ right click කරාම මේ මෙතන අවසානයේ තියෙන properties කියලා එකක්. ඒ properties වලට යන්න. හරිද? properties වලට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පැත්තෙන් advanced system settings කියලා එකක් ඇති. එතෙන්ට යන්න. advanced system settings වලට යන්න. ඒකට ගියාම මේ වගේ window එකක් මතුවේවි. ඒකේ බලන්න computer name hardware නෙවෙයි මෙන්න මේ advanced කියලා tab එකක් තියෙනවා. ඔන්න ඔය advanced කියන එකට advanced එක යටතේ තියෙනවා මේ තියෙන environment variable කියලා එකක් තියෙනවා. ඔන්න ඔය environment variable වලට එන්න ඕන. advanced settings වල environment variable වලට ඔන්න ආව. ඒකේ මේ වගේ list එකක් උඩක් තියෙනවා. ඔය වගේ list එකක් මේ තියෙන system variables කියලා. මෙන්න මේ system variable කියන කොටසෙන් හොයාගන්නවා කොයි කැලේද? path කියන කැලේ හොයාගන්න. ඒක edit වලට යනවා. ඔය තියෙන edit වලට ගියාම පේනවද මේ මෙතන path එක යටතේ variable value එකක් ඔය විදිහට එනවා. ඒක දැනටම කොහොම select වෙලා තියෙන්නේ. නිකමට හරි වෙන අකුරක් ලැබුණොත්, නිකමට හරි space එක ලැබුණොත්, නිකමට හරි delete button එක ලැබුණොත් අර කලින් කිව්වා වගේම මේ path එක විනාශ වෙලා යනවා. හරිද? ඒ නිසා පරිස්සමෙන් මේ පියවරට ආවයින් පස්සේ keyboard එකේ ඇති end කියලා button එකක් ඇති. keyboard එකේ තියෙනවා end කියලා button එකක්. ඔය end කියන button එක එබුවායින් පස්සේ පේනවා ඇති cursor එක අර type වෙලා තියෙන code එකේ අගිස්සට යනවනේ කෙලවරට යනවා. දැන් ඔය කෙලවර type කරන්න semicolon එකක් type කරන්න. semicolon එක කියන එක දන්නව නේද? තිතයි කමාවයි. හරිද? මේ කෙලවර semicolon එකක් type කරලා අර copy කරගත්ත path එක control එකයි v එකයි ඔබලා paste කරගන්න. copy කරගත්ත path එක control එකයි v එකයි ඔබලා paste කරගන්න. දැන් දැක්කද අවසානයේ අර copy කරගත්ත path එක semicolon එකෙන් පස්සේ paste වෙලා තියෙනවා. එතන ඊට පස්සේ මෙතනින් එහා තියෙන හැම window එකකම OK button එක ඔබාගෙන යන්න. තේරෙනා නේද? හරි.
එහෙනම් ඕන් ඔය වැඩ ටික ඉස්සෙල්ලාම කම්පියුටර් එක කන්ෆිගර් කරගන්න.